Welcome back to the Aussie Diary. Hi everyone. අද අපි ඔයාලට මිනි vlog එකක් අරගෙන එනවා. අද අපි දෙන්නගෙම නිවාඩු දවස. දැන් නම් වෙලාව හවස 5:00 විතර ඇති. මෙන්න මේ විදිහට තමයි අපි දෙන්නගේ හවස් වරුව ගත වුනේ. දැන් වෙලාව හවස 5:00 වුණාට තාම හොඳට එළිය තියෙනවා. මොකද අද තමයි daylight saving එක change උනේ. වින්ටර් එකේදී නම් මේ වගේ එළියට බහින්න හරිම අමාරුයි. මොකද හරිම සීතලයිනේ. හැබැයි ස්ප්‍රින් සීසන් එක කියන්නේ මං ආසම කාලේ. අපි දෙන්නම කැමති අපේ හවස් වරුව මේ වගේ නිදහස් තැනක ගත කරන්න. ගතින් අපි දුර රටක හිටියත් හිතින් අපි අම්මා අප්පච්චි නෑදෑයෝ යාළුවෝ එක්ක ගත කරපු ඒ සුන්දර මතකයන් එක්ක තමයි හැමදාම ජීවත් වෙන්නේ. අපි කැමතිම අයත් එක්ක අපි ආසම තැන්වල ඉන්නකොට දවස ගත වෙනවා තේරෙන්නෙම නැහැ. අපේ ජීවිතත් හරියට මුහුද වගේ. දුක, සතුට, ජය, පෙරදුම මේ හැමදේම අපිට නොඅඩුව ලැබෙනවා. එහෙනම් මේ වගේ ඔසේ ඩයරි වීඩියෝවකින් තවත් දවසක හමු වෙමු.